ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි mango lassi එක. මේක ඉතින් හරි පොපියුලර් එකක්. හැම තැනම තියෙනවා. ගොඩ ගන්න පුළුවන්. නමුත් මේකෙදි හොඳකම තමයි මේ mango කාලයකට හදන්න පුළුවන් මේ drink එකක් තමයි. ඉතින් මේක කවුරුත් දන්නවා මේ drink එක ගැන. නමුත් මම නොදන්න අයට මම අද කියලා දෙන්නේ ඒක හදාගන්න විදිය. හැබැයි මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා ඔයගලන්ට සමහරට මේක වාරණේ අඹ හැදෙන්නේ. ඒක නිසා මම මේ අදහස් කරා මේක මේ වාරයට හෝ අවාරයට දෙකටම හදාගන්න පුළුවන් විදියට මම මේක මැංගෝ එක ඔයගලන්ට තියෙන මේ රෙඩි මේඩ් මේ පියුරි එක තියෙන මැංගෝ බ්ලෙන්ඩර් කරලා කෑන් එකේ තියෙන සුපර් මාකට් වල ගන්න පුළුවන්. අද මම හදන්නේ අන්න ඒකේ. මොකද මේක හැමෝටම දැන් පිට විශේෂයෙන් මේක පිටරට ඉන්න අයට සමහරලාට මැංගෝ හොයාගන්න මේක කාලයකට එන්නේ. මේ ඒක නිසා මම හිතාගත්තා මේ ටින් මැංගෝ එකෙන් මේ පල්ප් එක අරගෙන අද හදන්න කියලා. නමුත් මගේ ෆ්‍රෙෂ් එකක් තියෙනවා. මම ඒකත් කියලා දෙන්නම්. මම බලමු අද මේක හදන විදිය. දැන් ඔයගොල්ලෝ පෙන්නන්නේ දැන් මෙන්න මේ මැංගෝ එක මේ තියෙන්නේ ෆ්‍රෙෂ් මැංගෝ එක. ඉතින් මට හොයාගන්න හම්බුණ ෆ්‍රෙෂ් මැංගෝ එක මේක. නමුත් මේකත් එක මම සුවඳ හැම බලනකොට ඉතින් අර මැංගෝ වල ලොකු සුවඳක් නැහැ. නමුත් පෙනුම තියෙනවා. හොඳට ඉදිලා තියෙනවා. මේ වගේ ඉදුණු මැංගෝ එකක් මේ අඹ තමයි අපිට අවශ්‍ය වෙන්නේ මෙන්න මේ මැංගෝ ලස්සි එක හදාගන්න. මේක ඉතාමත් මේ හොඳ දෙයක්. මොකද විශේෂයෙන් රස්නේ කාලෙට මේක ඉතාමත් හොඳ දෙයක්. මොකද මේක හරි කූල් වෙනවා. මොකද ඒකට මම දාන්නේ අද මෙන්න මේක. මම මේ වලට දෙන්න මේ තමයි මම පල්ප් එක. මේක තමයි මම ගත්තේ සුපර් මාකට් කෑන් වල ඉන්නේ. ඒකෙන් ගත්ත එකක් තමයි මේ තියෙන්නේ. එතකොට මේක දැන් කාටවත් හදන්න බෑ කියන්න බෑ. ඕන කෙනෙකුට හදන්න පුළුවන්. හේතුව මම ෆ්‍රෙෂ් මංග නැති අයට පුළුවන් මේ විදිහට හදන්න. ඉතින් ඊළඟට මට අවශ්‍ය වෙන මෙන්න මේ යෝගට් එක. යෝගට් කිව්වන් පස්සේ මේ ඔයගලන්ට පුළුවන් මේ ලංකාවේ නම් තියෙන මුදෝප් කිරි එක. ඒක පාවිච්චි කරන්න පුළුවන්. නැත්තම් ප්ලේන් යෝගට් එක. මතක තියාගන්න මේකෙදි අපිට දාන්න එපා මේ පැණි රසය එකතු කරන්නේ නැතුව ප්ලේන් යෝගට් එකෙන් මේක හදන්න පුළුවන්. ඊළඟට මට අවශ්‍ය වෙනවා කිරි. මේක තමයි මේ ෆ්‍රෙෂ් කිරි එක. ඒ කියන්නේ ඔයගොල්ලෝ ලංකාවේ නම් කල් කිරි පාවිච්චි කරන්න පුළුවන්. ෆ්‍රෙෂ් තියෙන නම් ෆ්‍රෙෂ් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ හොඳ කිරි එක තමයි මේ තියෙන්නේ. ඊළඟට මට අවශ්‍ය වෙන සීනි ටිකක්. ඉතින් සීනි ඔයගොල්ලෝ බලන්න ඒක මම සඳහන් කරන්නේ ප්‍රමාණවල්. ඒගොල්ලන්ට කැමති ප්‍රමාණය සීනි එකතු කරගන්න පුළුවන්. මොකද තමන්ගේ රස අනුව. ඉතින් ඒක මතක තියාගන්න. ඊළඟට තමයි මේ ක්වොන්ටිටි දෙකත් මම ඔයගොල්ලන්ට සඳහන් කරන්නේ අපි මම පෙන්නන්නම් ඒ තියෙන thickness එකට ඔයගොල්ලෝ ගත්තාම ඇති. හේතුව සමහරු දියාරුවට ආසයි ගොඩක් සමහරු අය ආසයි එක ටිකක් thick එක ගතියට. ඉතින් ඒක ඔයගොල්ලන්ගේ choice එක. නමුත් මම ingredients එක පෙන්නලා තියෙනවා. ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට මම පෙන්නන්න කොහොමද හදන්නේ කියලා. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක අවසානයේ එන්නේ කියලා. ඉතින් මම මේ යෝගට් දානවා. ඔයගොල්ලන්ට යෝගට් දාන්න හේතුව ඔයගොල්ලෝ දැනගන්න ඕන. මොකද මේකේ තියෙන දැන් ඔයගොල්ලෝ blend මේ අඹ අරගෙන බ්ලෙන්ඩ් කරන් පස්සේ ඒක දියාරු ගතිය වැඩි. ඉතින් ඒක පොඩ්ඩක් thickness එක ගේන්නත් සහ රස ගේන්නත් එක තමයි මම මේ විදිහට මේ plain yogurt එකතු කරන්නේ. අපි අවශ්‍ය වුණොත් ඊටු ටික එකතු කරන්න පුළුවන්. ඊළඟට මේකට අපි වතුර ඔයාලා කිරි නැත්තම් වතුර එකතු කරන්නත් පුළුවන් ප්‍රශ්නයක් නැහැ. නමුත් මේ දෙක එකතු කරාම මේක තමයි රෙසිපි එක නිසා මම හරියට මේ එකතු කරන්නේ හැමදේම පිළිවෙලට. එතකොට ඔයගොල්ලෝ දන්න මොකද්ද වෙන්න ඕනේ කියලා. මේ එක්ක මේ දෙකෙන් එකක් එකතු කරත් කමක් නැහැ. හැබැයි මධ්‍ය පාඩට වතුර දාගන්න පුළුවන්. ඊළඟට සීනි එකතු කරනවා. ඒක අවශ්‍ය ප්‍රමාණය බලලා දාන්න. නැත්නම් ඔයගලන්ට පුළුවන් මේ හනි එකතු කරන්න පුළුවන්. හැබැයි කිතුල් පැණි නෙවෙයි හනි එක මී පැණි වගේ පොඩ්ඩක් එකතු කරන්න පුළුවන්. සමහර සීනි වලට කැමති නැති අය. ඉතින් ඊට පස්සේ මේ විදිහට අපි මේක මේකේ කවලම් කරගන්න ඕනේ. ඒ අපිට අවශ්‍ය ප්‍රමාණය එනකන්. ඉතින් මම හැමදේම දැන් දාගත්තා. දැන් වැඩි තියෙන්නේ මොකද මම රහ පොඩ්ඩක් බැලුවා. ඇත්තටම තාමත්ම රසට තියෙන හරි ප්‍රණීතයි. ඒක නිසා මේ මම හිතන්නේ මේ thickness එක හරි. මතක තියාගන්න මේක සර්ව් කරද්දී අපි සර්ව් කරන්න ඕන
අනිවාර්යයෙන්ම සීතලට. මොකද සීතලට තමයි මේක සර්ව් කරන්නේ. ඒක නිසා මේ යෝගට් ඊළඟට කිරි ඔක්කොම සීතලට තියෙන්න ඕන. මේ දැන් ටක් සීතල ගතිය තියෙනවා. මේක සර්ව් කරද්දී මතකද ෆ්‍රිජ් එකේ තියන්න. තියලා මේක ඕනනම් දවස් දෙකක් එකමාරක් දවස් දෙකක් විතර ෆ්‍රිජ් එකේ තියාගන්න පුළුවන්. මේ ඔක්කොම කවලම් වෙච්ච නිසා. ඉතින් සමහර ඕනනම් දවස් 3-4 තියාගන්න පුළුවන්. ඉතින් මේක මේ විදිහට මේ රසට හදාගන්න පුළුවන් හරිම ලේසි. මම මේ ඔයගලන්ට මේ පහසු වෙන විදිය තමයි කියලා දුන්නේ. නැත්තම් මටත් පුළුවන් මේක ඔයගලන්ට මේක කරලා පීල් කරලා මේක බ්ලෙන්ඩ් කරලා මේකෙන් පල්ප් එක අරගෙන හදන්න පුළුවන්. නමුත් මේක හැමෝටම නැති නිසා විශේෂයෙන්ම පිටරට ඉන්න අයට මේක ලේසියෙන් හදාගන්න පුළුවන්. මේ සමර් එක එන කාලේ. ඉතින් ඕවා හරිම ලේසි දෙයක් හදාගන්න මුත්තන්ට. ඉතින් මෙන්න මේකෙදි මම ඔයගලට පෙන්නන්නම්. මෙන්න මේ thickness එක තිබුණා හොඳටම ඇති. ඔයාලට ඕන නම් තව ටිකක් මේක දියාරු කරන්න පුළුවන්. කිරි පොඩ්ඩක් දාලා මේ පාටත් හොඳට තියෙනවා. මේ ඉතින් මේක හොඳටම තියෙන තත් තියෙනවා. මතකද සීතල දැම්මම පොඩ්ඩක් මේක සෙට් වෙන ගතියක් තියෙනවා. ඒක නිසා කිරි පොඩ්ඩක් වැඩි කරාට කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙනම් මම ඔයගලන්ට මේක මේ ලස්සන ග්ලාස් එකක දාලා මම ගානිෂ් කරලා ඔයගලන්ට පෙන්නන්න. මේ තමයි මම ඔන්න හදාගත්ත මැංගෝ ලස්සි එක. මම කරේ චියා සීඩ් ටිකක් උඩින් දැම්මා. ඊළඟට මින්ට් කොලයක් මම උඩින් තියෙන පොඩි ගානිෂ් හරි සරල සිම්පල් ගානිෂ් එකක්. වෙන දේවල් ඉතින් හරියන්නේ නැහැ. මේකට ස්ට්‍රෝබෙරි ඒවා චෙරි ಜಾතිව හරියන්නේ නැති නිසා මැංගෝ කෑලි ගහන්නත් බෑ. මොකද මැංගෝ එක මැංගෝමයි. ඒක නිසා සිම්පල් එකක් කරා. ඔයාලට කැමති එකක් හොඳට කරන්න පුළුවන්. ඉතින් මේක ඇත්තටම හොඳ කූල් එකට තියෙනවා. මොකද මේ යෝගට් ඔක්කොම කූල් නිසා. ඉතින් මේකම හරිම ප්‍රණීතයි. මොකද මමත් ආසයි මේක. අපි පොඩ්ඩක් බලමුද බීලා. මොකද මමත් ආසයි නිසා ඔයගලට එක්ක මේ ඔයගලන්ට මම කියන්න මේකේ රස ඇත්තටම රසයි. නමුත් මම අද බීලා බලලම කියන්න. ඉතින් මම බීලා බලලා කියන්නම් කොහොමද කියලා. ඇත්තටම හරිම රසයි. හොඳට තියෙනවා මේ thickness එක ගානට බැලන්ස් කරන්න. නැත්නම් ඕකට වඩා thick වුණොත් ඒක හරි නැහැ. ඒ ගාන තියෙන සීනිත් ගාන්න තියෙන. ඔයගලන්ට ඕන නම් ලුණු ටිකක් දාන්න. නමුත් මේකට ලුණු අවශ්‍ය නැහැ. හේතුව අපි අර මුදවපු යෝගට් දාන නිසා ප්ලේන් යෝගට් එකේ තියෙන මේ සොල්ටි ගතිය හොඳටම ඇති මේකට. ඒක නිසා ඒක අවශ්‍ය වෙන්නේ නැහැ දාන්න. ඉතින් මේක හොඳටම රසරම තියෙනවා. ඔන්න ඔයගොල්ලෝ අද බලාගත්ත කොහොමද මේක හදන්නේ කියලා. හරිම ලේසි හදන්න. මොකද මේක හොඳට ඔයගලන්ට පායන කාලයකට මේක හොඳ ඩ්‍රින්ක් එකක් හදලා බලලා මොන හරි ගැටලුවක් තියෙනවා මට කමෙන්ට් එකක් දාන්න. මම කියලා දෙන්නම්. ඉතින් හරිම ලේසි. ඉතින් මං හිතනවා අද දවසෙත් මේ මෙර්සරානෙත් යමක් අවද ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා. නැවතත්ම අලුත්ම වීඩියෝ එකකින් හම්බෙනතුරු අදට ගිහින් එන්නම්. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.